ඉතා කැමති රැප් ආටිස්ට් පස් දෙනෙක්. හැබැයි අපි ඉස්සලා ගමු අලුත් රැප් ආටිස්ට් පස් දෙනෙක්. රීසි. බලාගෙන මසි ලැසි වෙන අපි වෙලාව දැන් හරි මගේ පාර යමි කාලා යන නැති. කීෆා. අරින්න දෙසෙම තියලා උඹේ හක්කේ ජවරම් වද මිකිනෙන්ඩ හොරෙන් පැක් වේ. මූස්. ගහකුණ 10 අපේ උන්ට හුඟ ගහනම් මේ ඇතුළින්ම අපේ උන්ට පිට උන්ට තහනම්. සයිකෝ. මණි චරිත වෙලා කවුරුත් ඉද්දි හොඳින් එන්න එපා කර යන්න අපේ බැච් පොඩි මාව දැක්කා මදි මේකේ ඌ රැක්කා වැඩි කඩු සල්ලි පස්සේ දුවෙන හරි නැට්ට නැදි ඔයගේ. ටික්ස් කුඩා. පළාතක මුරිප්පු ගන්තකේ නඩි හැම තැනම අලින්ට වගේ මතකේ බලන් ඉදි අයියලා අත තියන්න නිකටේ මේ සෙල්ලමේ ඔප්පුව කිය මිගමුව සතකේ ඔය පස්සෙන්. ඒතර ඔයාගේ කාලේ අපි ගමු මුල්ම කාලේ ලංකාවේ හිටපු රැප් ආටිස්ට් සීනියර් අය. K-Mac. දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ තුතා මුලට හිතා ගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා පාප මිත්‍ර සේවනය සැප. මානසික්. එතකොට බිග්. පැති මෙහෙ බොන්නේ වගේ පණු පැති කෝදාන මනු මැති සෞඛ්‍ය මැති අග මැති නුවණට අධිපති ඉඳගෙන ගණපති මුල් පිටුවේ දැක්කේ නැද්ද හිටන් ඉන්න ජනපති. ඩොගි. හරි අත ඇරියේ නෑ හින්නේ දකින්නකම් අවසානයේ රාමට වඩා හොඳයි මට රාවණගේ වාහනය කාලි. මලියා. ඒ සෙට් එක තමයි. යාළුවෝ Kings of CMB rest in peace in capital D රත් කන පෝසිලෙන් කපලා ගන්න C පස් කරන පොළවට දානව C අපේ කොල්ලෝ එල්ල කිරි නෑ. දැන් කාලයක් අර වලියක් ගියානේ 44 ඩ්‍රිල් ටීම් ඒ කාලේ. ඔව්. මරු ආතල් කාලේ. මරුම කාලේ, ඒ කියන්නේ හොඳම ක්‍රියේෂන් ටික ආපු කාලේ. සුපිරි. අහහ. ඒ කියන්නේ ඒ වගේ තමා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒක තමා තියෙන්න ඕනේ. ඉතින් අර ඒවා රියල්. හ්ම්. ඒ.